Tervetuloa, this is our YouTube channel under the Finland sky. ඉතින් ඕන අද අපි ගියපු එක ඇඩ්වෙන්චර් එකක් අරගෙන එන්න යන්නේ ඔයගොල්ලන්ට. කාලෙක ඉඳන් හීනමාවම ඉඳලා ස්කී කරන්න ගියා අපි. අපේ ටෙනන්ට් කමිටි එකෙන් ඕගනයිස් කරලා තිබ්බ ස්කී ඉවෙන්ට් එකකට අපිට යන්න chance එක හම්බ වුණා. ඒක තුර්කු වල ඉම්පිවාරා කියලා ඉන්ඩෝ අවුට්ඩෝර් ස්ටේඩියම් එකක් තියෙනවා. ඒ ස්ටේඩියම් එකේ තමයි තිබුණේ. ඉතින් අපි ඉම්පිවාරා එකට ගියා ස්කී කරන්න. අපි මේ යන ගමන් තමයි දැන් වීඩියෝස් ටික දාන්නේ. මේ තියෙන ස්ටේඩියම් එක මෙතන ඉන්ඩෝ අවුට්ඩෝර් දෙකම තියෙනවා. ඔය පේන්නේ නම් ඉන්ඩෝ ස්ටේඩියම්ස් ටික ෆුට්බෝල් වලට හොකි, අයිස් හොකි සෑහෙන දේවල් තියෙනවා. දැන් අපේ ස්කී ඉවෙන්ට් එක ඕගනයිස් කරපු අපේ ටෙනන්ට් කමිටි එකේ මෙම්බර් පොඩ්ඩක් අපිට කියලා දෙනවා කොහොමද ස්කී කරන්නේ කියලා. මම ඒ වොයිස් ඕවර් එක කරන්න නැතුව ඔයාලට අහන්න දෙන්නම් කොහොමද එයා කියන්නේ කියලා. Try to not to and just walk around, and when you find your balance you can add a little bit, slide into it. Just start really easy. Okay. Hilda here is 3 years old. ඒ චුටි බබාට අවුරුදු 3යි. ඉතින් එයා ඇවිල්ලා හිටියාගේ අම්මයි ආන්ටි එක්ක ස්කී කරන්න. පොඩි එක්කෙනාට පුළුවන් නම් අපිට බැරි මොකද කියලා. ඉතින් අපිත් ගියා ස්කී කරන්න. ලොකේෂන් එක මේ එතන අපිට ස්කී කිට් එක ගන්න පුළුවන්, රෙන්ට් කරන්න පුළුවන්. ලට වෙනම ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා අපේ ස්ටුඩන්ට් ID එක පෙන්නුවාම. ස්ටුඩන්ට්ලට යුරෝ 3යි, වෙන ඇඩල්ට්ස්ලට යුරෝ 6යි. බබාලට මං හිතන්නේ ගන්නෙ නැහැ. මට ඒක හරියට මතක නැහැ, මං චෙක් කරේ නැහැ. අපි ඉතින් ස්පොන්සර් කරලා ගියපු හින්දා. අපේ ඕගනයිසර් අපිට කියලා දුන්නා කොහොමද ස්කී බූට් එක ස්කී එකට හයි කරන්න කියලා. ඒක පොඩි ට්‍රිකි. ඇත්තටම ටිකක් පුරුදු වෙන්න ඕනේ. දන්නේ නැත්නම් අමාරුයි චුට්ටක් මුලින්. කොහමද ඉතින් අපි කරගත්තා. Leg and do some movement. If it falls down, it was not attached properly, then you have to do it again. So why there are like two? අපේ ෂූස් ටික දාගෙන ඉවරනම අපි ආයෙ යන්න ඕනේ අපේ පෝස් ටිකයි ස්කී ටිකයි ගන්න. ඒක අපේ උසේ විදියට බලලා තමයි ඒගොල්ලෝ වෙනම දෙන්නේ. ඔය තියෙන්නේ සම්පූර්ණ කිට් එක, ෂූස්, බූට් දෙක, ස්කී එක, ස්කී පෝල්ස්. එහෙම තමයි සම්පූර්ණ හම්බ වෙන්නේ. අපි ග්ලව්ස් අරන් යන්න ඕනේ. එහෙන් ග්ලව්ස් නම් හම්බ වෙන්නේ නැහැ. දැන් ඔයාලට පේන්නේ ඉතින් මම ස්කී කරපු විදිහ. හරි අමාරුවෙන් තමා ගියේ. ෂූස් දෙක හුරු නැහැ. බූට් දෙක දාගෙන ගියම් පෙරලෙනවා. මම ස්කී බෝඩ් එකක තමා ඉන්නේ කියලා අමතක වෙනවා. හැරෙන්න ගියාම ඊට පස්සේ ස්කී දෙක පැටලිලා වැටෙන්න යනවා. හරි අමාරුවෙන් තමයි ඇත්තටම ස්කී කරේ. ඊට පස්සේ ඉතින් මගේ හස්බන්ඩ් ස්කී කරන විදිය තමයි තියෙන්නේ. එයාටත් හුරු නැහැ, නමුත් එයා ඉක්මනට අල්ලගත්ත මට වඩා. වැටි හරියා නැගිටලා ස්කී කරා. ඇත්තටම අපේ හස්බන්ඩ් හිම වැටෙන්න පටන් ගත්ත දවසේ ඉඳන් ස්කී කරන්න යන්න ඕනේ කිය පෙරුම් පුරාගෙන බලාගෙන හිටියේ. නමුත් අපිට chance එක හම්බුනේ වින්ටර් එකෙත් අග. ඇත්තටම ඔය වීකෙන්ඩ් එකෙන් පස්සේ ඉම්පිවාරා වැහුවා. ඒ කියන්නේ ස්කී කරන්න තියෙන ට්‍රැක්ස් ටික වැහුවා යාලා. ස්ප්‍රින්ග් එක පටන් ගන්න හින්දා ඉතින් හිම දිය වෙනවා. ස්නෝත් නැහැ, ස්නෝ කරෙත් නැහැ කොට දවසකින්. මේ චූටි බබාලා චූටි කාලේ ඉඳන්ම පුරුදු වෙනවා ස්කී කරන්න. ස්නෝ ස්පෝර්ට්ස් ඇක්ටිවිටීස් වලට ඒගොල්ලෝ ඇත්තටම පොඩි කාලේ ඉඳන්ම ජොයින් වෙනවා. ඉතින් යාලා හරි දක්ෂයි. ඔයාලට දැන් පේනවත් ඇති යාලා කොච්චර ලස්සනට එක කරනවද කියලා. අපිට නම් හිතා ගන්නවා තමාරුයි. පේන්නේ මගේ හස්බන්ඩ් ලස්සනට ස්කී කරන විදිහ. ඇත්තටම මගේ හස්බන්ඩ් කොච්චර වටනන්න නැත්තුවේ නෑ. එයා දිගටම ප්‍රැක්ටිස් කරා. අන්තිමට එයා හොඳට ගියා. මට වඩා මම නම් වට දෙකක් ගිහිල්ලා නැවතුවා. මට ඇත්තටම අමාරුයි. වැටුනොත් නැගිට ගන්න හරිම අමාරුයි. ඒ ටෙක්නික් එක වැටලා නැගිටින ටෙක්නික් එකක් තියෙනවා. ඒක දන්නේ නැතුව කොහොමත්ම කරන්න අමාරුයි. ඒ ස්කී ෆෙස්ට් එක ඉවර කරන්න අපි ලස්සන ෆොටෝ ටිකක් ගත්තා. මගේ හස්බන්ඩ්ගේ ලස්සන ෆොටෝ ටිකක් මම අරන් දුන්නා. අපි ඒවා Instagram එකේ අප්ලෝඩ් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එයාගේ ෆොටෝ දැක්කම නම් ඇත්තටම හිතන්න බෑ එයාගේ ෆස්ට් try එකට තමයි එයා මේ ස්කී කරන්න යන්නේ කියලා. එයා එච්චර ප්‍රොෆෙෂනල් විදියට තමයි ෆොටෝස් වලට පෙනී හිටියේ. ඔච්චර තමයි අද අපේ vlog එක, චූටි vlog එකක් තියෙන්නේ. ලොකු කාලයක් අපිට වීඩියෝ කරන්න හම්බුනේ නැහැ. අපි ඇත්තටම එන්ජොයි කරන්න ගියපු හින්දා වැඩි වෙලාවක් වීඩියෝ කරේ නැහැ.
තව වීඩියෝ එකකින් හමුවෙමු. නාදන් මොයික්කා.